මං ඩයිසෝ එකට ගිහිල්ලා මට ඕනිම දේවල් ටිකක් ගත්තා. මුලින්ම ගත්තේ කොස්සක්. මෙහෙ කොසු මෙහෙම තමයි. කොරියන් වොන් 5000ක් ගියා මේකට. මේකත් කොරියන් වොන් 1000යි. මේක ගත්තේ මට නෝට්බුක් එකක් ඕන වෙලා තිබ්බා. ඒකට තමයි මේක ගත්තේ. ඒක හරිම ඊස්තටික්, ඊස්තටික්. මෙන්න මේ බෝල් එක ගත්තා. මේක වුණා කොරියන් වොන් 3000ක්. වින්ටර් එකට මම මේක ගත්තේ මාව මාර විදිහට ඩ්‍රයි වෙනවා. නැත්තම් මං ලංකාවෙදිත් එහෙම ගොඩාක් එක එක ගාන්න අකමැති කෙනෙක්. හැබැයි මෙහෙ අමාරුයි මොයිස්චරයිසර් කරන්න වෙනවා. මේක වැස්ලින් එකේ එකක්. මේක උනේ කොරියන් වොන් 2000යි. එකක් ගත්තා. ඒකට මේ වගේ චූටි එකකුත් ෆ්‍රී. කොරියන් වොන් 1000යි. එකක තියෙනවා හතරක්. මේ එකක් කොරියන් වොන් 1000යි, දෙකටම 2000යි. ඊට පස්සේ ගත්තා වළං පිඟන් සේදීම සඳහා භාවිතා කරන එකක්. මේක උනේ කොරියන් වොන් 2000යි. ඊට පස්සේ ගත්තේ රින්සෝ. මේක උනේ කොරියන් වොන් 1000යි. ඊට පස්සේ ගත්තා මාස්ක් පැක් එකක්. මේක කොරියන් වොන් 3000ක් වුණා. මාස්ක් එකක් නෑ කියන්නේ මං අසනීප වෙනවා. ඔක්කොම වහගෙන නේ හැම වෙලේම ඉන්නේ. ඒ හින්දා ඒ දුර්ගන්ධය නැති කරන්න මේක ගත්තා. නැත්නම් චුට්ටක් අමාරුයි නහය තියාගෙන ඉන්න. මේක උනේ කොරියන් වොන් 2000යි. ඇලුමිනියම් ෆොයිල් ගත්තා. කොරියන් වොන් 3000යි. මේ ඔක්කොටම මට ගියේ කොරියන් වොන් 25,000යි. නම් අද රෝජ් බයි බයි.